හරි අපි ඊළඟට බලමු Arduino IDE එකේ මොනවද අපිට තියෙන tools කොහොමද අපි මේක පාවිච්චි කරන්නේ කියලා. Arduino software එක ගත්තම හරි simple application එකක්. මේ IDE එක හරිම පහසුවේ පාවිච්චි කරන්න. ලොකු tools මොකුත් නැහැ. ඇත්තටම පොඩි tools ටිකක් තියෙන්නේ. එතකොට අපිට මෙන්න මේ area එකේ අපිට program එකක් අපේ අවශ්‍ය program එක ලියා ගන්න පුළුවන්, code කරගන්න පුළුවන්. code කරගත්තට පස්සේ අපිට ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති verify icon එක තියෙනවා හරි ලකුණක් එක්ක. මේක click කරාම වෙන්නේ අපි ලියපු code එක හරිද කියලා verify කරන එක. මේක මට click කරලා බලන්න පුළුවන්. click කරාම ඔයාලට පේනවා ඇති compile scratch කියලා වැටෙනවා. compile scratch කියලා වැටලා අපි හරියට program එක ලියලා නම් මේ විදිහට done compile කියලා වැටෙනවා. done compile කියලා වැටලා ඊට පස්සේ අපි මේකේ use කරපු කොච්චර RAM එකෙන් කොච්චර use කරලා තියෙනවද, storage එකෙන් කොච්චර use කරලා තියෙනවද කියලා detail එකක් පෙන්නනවා. එතකොට memory එක කොච්චර use වෙනවද, variable කීයක් පාවිච්චි කරලා තියෙනවද, මේ වගේ detail එකක් බලා ගන්න පුළුවන්. හැබැයි අපි මේකේ මොනවා හරි error එකක් තිබ්බොත් එහෙම example එකක් විදියට මේකේ semicolon එකක් හරි නැත්නම් මේ වගේ close brace එකක් තියෙනවා missing open brace එකක් නැහැ. ඒ වගේ වෙලාවෙදී අපිට මේක මෙන්න මේ විදියට error එකක් define වෙනවා. expected decline close brace එක තියෙනවා open brace එකක් නැහැ කියලා. මෙන්න මේ black area එකේ අපිට පුළුවන් දැක ගන්න error එකට අදාළ detail එක. ඒ වගේම මෙන්න මෙතනින් අපිට පුළුවන් මේ program එක board එකට upload කරගන්න. එතකොට ඔයාලගේ Uno board එක හරි Mega board එක හරි අවශ්‍ය Arduino board එක connect කරගෙන නම් තියෙන්නේ. program එක කෙලින්ම upload කරගැනීමේ හැකියාව තියෙනවා. මේ අවස්ථාවේ මම මගේ PC එකත් එක්ක මම connect කරගෙන නැහැ. connect කරගත්තා නම් ඔයාලට කෙලින්ම පුළුවන් මේ program එක upload කරන්න. ඒ වගේම මෙතන තියෙනවා new, open, save කියන icons. ඇත්තට මේවා නම් defaultly ඕනම software එකේ තියෙන icons. අලුත් program එකක් create කරන්න ගන්න පුළුවන්. කලින් save කරපු එකක් open කරන්න පුළුවන්. නැත්නම් මේ program එක save කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන පෙන්නනවා මොන Arduino board එකටද program කරන්නේ කියන එක. ඒක ඔයාලට මෙතනින් tools වල boards වලින් change කරගන්න පුළුවන්. අපි ඇත්තටම program එක දාන board එක මෙතෙන්දී Arduino family එකේ ඔක්කොම boards ටික තියෙනවා. ඒ අදාළ board එක select කරගන්න ඕනි. ඒ වගේම මෙන්න මෙතනින් port එකත් select කරන්න ඕනි. මොන USB port එකටද අපේ Arduino board එක connect වෙලා තියෙන්නේ කියලා. ඒ වෙලාවට මෙන්න මෙතන port එක සහ board එක දෙකම connect වෙනවා. connect වෙච්ච එක පෙන්නනවා. නැත්නම් අනිවාර්යෙන් අපිට error එකක් පෙන්නනවා අපි හරියට ඒ settings හදාගෙන නැත්නම්. ඒ වගේම මෙතන තියෙනවා තව කාචයක් වගේ එකක්. මේකට කියන්නේ serial monitor එක කියලා. මේකත් අපිට ගන්න පුළුවන්. ඉස්සරහට මම මේකත් කියන්න. මේකෙදී ඇත්තටම වෙන්නේ Arduino board එකේ වෙන process එක අපිට බලා ගන්න monitor එකක් නැහැ board එකේ. එතකොට display එකක් මුකුත් නැහැ. ඒ අවස්ථාවේදී අපිට මේ serial monitor එක through data යවන්න සහ වෙන process එක බලා ගන්න view කරගන්න අපිට මේ serial monitor එක use කරන්න පුළුවන්. මම මේක ඔයාලට serial communication lesson එකේදී තව වැඩි දුරටත් කියලා දෙන්නම්.